හරි යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද 12 volt power pack එකක් හදාගන්නේ කියලා. ඒකට අපිට ඕන වෙන ප්‍රධානම දේ තමයි මේ වල 12 volt transformer එක. ඊට පස්සේ අපිට තව rectifier diode හතරක් ඕන. තව අපිට 10 UF condenser එකකුත් ඕනේ. තව මම ප්ලාස්ටික් බෝඩ් එකකුත් ගන්නවා. හරි දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මම මුලින්ම ට්‍රාන්ස්ෆෝමර් එකේ ග්ලූ ගන් ටිකක් තියලා අපේ ප්ලාස්ටික් බෝඩ් එකට අලව ගන්නවා. අපේ ට්‍රාන්ස්ෆෝමර් එකේ මේ කහ පාට වයර් දෙකෙන් තමයි 12 volt සප්ලයි එන්නේ. මේ කළු පාට වයර් එක තමයි ග්‍රවුන්ඩ් වයර් එක. මේ රතු පාට වයර් එකට තමයි අපි 230 වෝල්ට් දෙන්න ඕනේ ඉන්පුට්. ඊට පස්සේ අපිට මේකෙන් එන AC කරන්ට් එක DC කරගන්න රෙක්ටිෆයි එකක් හදාගන්න ඕනේ. හරි අපි දැන් බලමු කොහොමද රෙක්ටිෆයි එකක් ඩයෝඩ් හතරක් යොදාගෙන හදාගන්නේ කියලා. මුලින්ම මෙහෙම ඩයෝඩ් දෙකක් අරගෙන ඒ දෙකේ කැතෝඩ් දෙක පැරල් කරගන්නවා. ඊට පස්සේ තව ඩයෝඩ් දෙකක් අරගෙන ඒ දෙකේ ඇනෝඩ් දෙක පැරල් කරගන්නවා. ඊට පස්සේ අපි මේ දෙක ජොයින් කරගන්න ඕනේ. හරි දැන් අපි පාස්ස ගමු. හරි අපි දැන් රෙක්ටිෆයි එක හදාගෙන ඉවරයි. අපි ඒකෙන් යන DC කරන්ට් එක තව ස්මූත් කරගන්න 10 UF කන්ඩෙන්සර් එකක් ගමු. දැන් බලමු කොහොමද ඒක අපි පාස්සන්නේ කියලා. කන්ඩෙන්සර් එකේ රින සම්බන්ධ කරන්න ඕනේ ඇනෝඩ් ඩයෝඩ් වල ඇනෝඩ් දෙක සම්බන්ධ කරපු එකට. කන්ඩෙන්සර් එකේ ධන සම්බන්ධ කරන්න ඕනේ කැතෝඩ් දෙකක් සම්බන්ධ කරපු එකට. හරි අපේ රෙක්ටිෆයර් එක හදාගෙන ඉවරයි. මෙන්න බලමු ට්‍රාන්ස්ෆෝමර් එක කොහොමද මේකට සම්බන්ධ කරන්න කියලා. හරි අපි අපේ ට්‍රාන්ස්ෆෝමර් එකේ කහ පාට වයර් දෙක මේ රෙක්ටිෆයර් දෙක ජොයින් කරපු තැනට සම්බන්ධ කරමු. හරි අපි දැන් බලමු මේ රෙක්ටිෆයර් එක කොහොමද අපේ ට්‍රාන්ස්ෆෝමර් එකට සම්බන්ධ කරගන්නේ කියලා. අපේ ට්‍රාන්ස්ෆෝමර් එකේ කහ පාට වයර් දෙක මේ රෙක්ටිෆයර් එක ජොයින් කරපු තැනට සම්බන්ධ කරගමු. ඒ කියන්නේ මෙතනයි මෙතනයි. දැන් අනිත් කහ වයර් එක සම්බන්ධ කරගමු.
දැන් හරි. දැන් අපි මෙතෙන් තමයි රින සප්ලයි එන්නේ. මෙතෙන් තමයි 12 වෝල්ට් ධන සප්ලයි එන්නේ. අපි දැන්ට වයර් දෙක සම්බන්ධ කරගමු. හරි, මම දැන් ගත්ත පාට තුනකින් වයර් තුනක්. ඊගේ සුදු පාට එක මම සම්බන්ධ කරනවා ඩයෝඩ් වල කැතෝඩ් දෙකක් එකතු කරපු එකට. හරි, දැන් කළු පාට වයරේ සම්බන්ධ කරනවා ඩයෝඩ් වල ඇනෝඩ් දෙකක් එකතු කරපු එකට. දැන් මේ ඊතුරු කොළ පාට වයර් එක අපේ ට්‍රාන්ස්ෆෝමරේ ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරනවා. හරි, දැන් මම මෙතෙන් ටේප් එකක් ගහගන්නවා. හරි, දැන් අපේ DC අවුට්පුට් පැත්තේ වැඩ ඉවරයි. දැන් තියෙන්නේ AC ඉන්පුට් පැත්තේ ප්ලග් එකක් මේ ප්ලග් එකක් මම හයි කරගන්නවා. හරි, දැන් මම ඉතින් මේ ටේප් එකක් ගහගන්නවා. හරි, අපි දැන් මේක චෙක් කරලා බලමු. හරි, අපි දැන් චෙක් කරලා බලමු. මේ සුදු වයරේ තමයි 12 වෝල්ට් ධන සප්ලයි එන්නේ. මේ කොළ වයර් එක කළු වයරේ තමයි 12 වෝල්ට් ඍණ සප්ලයි එන්නේ. මේ කොළ වයරෙන් තමයි ග්‍රවුන්ඩ් වයර් එක. අපි දැන් සුදු වයර් එක මේ ලයිට් පටිය දන්ට සම්බන්ධ කරලා බලමු. හරි, ඔයාලට දැන් පේනවා මේ ලයිට් පටිය පත්තු වෙනවා. ඒ කියන්නේ අපේ පවර් පැක් එක වැඩ. අපේ වැඩේ සාර්ථකයි.